අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා පසේවි ටෙක්නික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න මීට ටික දවසකට කලින් අපේ channel එකේ subscribers ලා කවුන්ට් එක 3000 සීමාව පසු කරලා තිබ්බා. ඉතින් ඔන්න ඒ වෙනුවෙන් මං ඔයාලට පොඩි give away එකක් ලෑස්ති කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාටත් මේ give away එකට පාටිසිපේට් වෙලා වින් කරන්න පුළුවන්. ඉතින් මේ give away එක මොකද්ද? ඉතින් ඔයාත් මේ give away එකට සහභාගී වෙන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකේ අන්තිමේදී කියනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ මේ වෙනකොට ඔයාලට ලංකාවේදී ගොඩක්ම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් වෙන සුපිරිම සුපිරි ඩ්‍රෝන්ස් පහක් ගැන. ඉතින් මේ ඩ්‍රෝන්ස් පහම ඔයාලට බ්‍රෑන්ඩ් නිව් ෆුල් සෙට් එකත් එක්කම මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයා මේ ඩ්‍රෝන්ස් මිලදී ගන්නව නම් ඔයා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම යටතේ දවස් දෙකක් ඇතුළත මේ ඕනම ඩ්‍රෝන් එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන් වෙනවා. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ ඩ්‍රෝන්ස් පහ මොනවාද සහ මේ ඩ්‍රෝන්ස් ඔයා මිලදී ගන්නේ කොහොමද කියලා. ඉතින් වෙනද වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් ඔයා මේ වීඩියෝ එක බලන්නේ පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා නෙවෙයි නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තාමත් ඔයා මගේ channel එකේ වීඩියෝස් බලන්නේ පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා නෙවෙයි නම් මේ දැන්ම මේ පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් ප්‍රෙස් දාලා තියාගන්න. එතකොට මම මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන් වෙනවා. හරි එහෙනම් තවත් කතා නොකර අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ ඩ්‍රෝන්ස් පහ මොනවාද සහ මේවා මිලදී ගන්නෙ කොහොමද කියලා. Go, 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 go. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ කතා කරන්න යන මේ ඩ්‍රෝන්ස් පහම ඔයාලට මිලදී ගන්න පුළුවන් හොඳම තැන තමයි බිවින් ස්ටෝර් LK කියන්නේ. ඉතින් බිවින් ස්ටෝර් LK කියන්නේ මේ වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක්ට ඩ්‍රෝන්ස් බෙදා හරින, ඒ වගේම ලොකු ඩ්‍රෝන් ස්ටොක් එකක් තියෙන, ඒ වගේම හොඳ කස්ටමර් සපෝට් එකකුත් තියෙන ලංකාවේ ගොඩක් හොඳ ඩ්‍රෝන් ස්ටෝර් එකක්. ඉතින් ඇත්තටම ඔයා ඩ්‍රෝන් එකක් ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම තැන තමයි බිවින් ස්ටෝර් LK කියන්නේ. ඉතින් මේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් වෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් මේ බිවින් ස්ටෝර් LK එක කොන්ටැක්ට් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ බිවින් ස්ටෝර් LK එක කොන්ටැක්ට් කරගෙන අද වීඩියෝ එකේ කතා කරන්න යන ඩ්‍රෝන්ස් පහ අතරින් කැමතිම ඩ්‍රෝන් එකක් ඔයාලට මිලදී ගන්න. ඉතින් ඒ වගේම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙයාලගේ WhatsApp group link එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ WhatsApp group එකට join වෙලා හිටියොත් අලුත්ම ඩ්‍රෝන්ස් ඔෆර් සහ අලුත්ම ඩ්‍රෝන් ස්ටොක් ගැන දැනගන්න. ඒක නිසා අමතක නොකර එන්නේ WhatsApp group එකට join වෙලා ඉන්නත් කියලා මතක් කරනවා. ඉතින් ඔන්න අද කතා කරන්න යන පළවෙනි ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ E88 Pro කියන ඩ්‍රෝන් එක. ඉතින් මේ E88 Pro කියන ඩ්‍රෝන් එක කියන්නේ මේ වෙද්දි ලංකාවෙත් ගොඩක් පොපියුලර් වෙච්ච ඩ්‍රෝන් එකක්. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයාලට බිවින් ස්ටෝර් එකකින් රුපියල් 8999 වගේ බජට් ප්‍රයිස් එකකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන කතා කරොත් අපිට මේකේ ඩුවල් කැමරාස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ බ්‍රෂ් මෝටර්ස්. ඉතින් මේ ඩ්‍රෝන් එක අපිට මීටර් 100ක් 200ක් අතර ප්‍රමාණයක් දුරට ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව මේ ඩ්‍රෝන් එක අපිට විනාඩි 10ක් 20ක් අතර ප්‍රමාණයක් ෆ්ලයින් ටයිම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරොත් අපිට මේක one key land සහ take off බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ ඩ්‍රෝන් එක අපිට headless mode එක වගේම ස්පීඩ් මොඩ්ස් තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෝන් එක අපිට 360 flip එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා ඩ්‍රෝන්ස් පදින බිගිනර් කෙනෙක් නම් ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් ඩ්‍රෝන් එකක් තමයි මේක. ඉතින් ඔයා ගොඩක්ම අඩු මුදලකට ඩ්‍රෝන් එකක් හොයපු කෙනෙක් නම් බිවින් ස්ටෝර් එක හරහා ඔයාට මෙන්න මේ E88 Pro drone එක මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද කතා කරන්න යන දෙවැනි ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ 4D RC M2 කියන ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක අපිට වර්ෂන් දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි වර්ෂන් එක තමයි no GPS version එක. ඉතින් ඒ වර්ෂන් එකෙන් නම් අපිට GPS බලා ගන්න පුළුවන් වෙන්නේ නෑ. ඉතින් මේ ඩ්‍රෝන් එක GPS නැතුව බයි කරනවා නම් ඔයාලට රුපියල් 17500කට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම දෙවෙනි වර්ෂන් එක තමයි මේකේ GPS version එක. ඉතින් ඔයා GPS එක්ක මේ ඩ්‍රෝන් එක මිලදී ගන්නවා නම් රුපියල් 23500කට මේ ඩ්‍රෝන් එක මිලදී ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් අපි මේ ඩ්‍රෝන් එක ගැන කතා කරොත් මේ ඩ්‍රෝන් එක අපිට HD photos සහ වීඩියෝස් කැප්චර් කරන්න පුළුවන් ඩුවල් කැමරාව බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේදී අපිට ඔප්ටිකල් ඇවිඩන්ස් සෙන්සර් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේදී අපිට බ්‍රෂ්ලස් මෝටර්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ස්මූත්ලි අපිට මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයා GPS version එක මිලදී ගන්නවා නම් මේකේ ෆීචර්ස් ගොඩක් අපිට ඇඩ් වෙනවා. ඒ කියන්නේ ඔයා මේක GPS version එක ගත්තොත් එහෙනම් මේ ඩ්‍රෝන් එක කොහේ ෆ්ලයි කරත් ඔයාට මේ ඩ්‍රෝන් එක ආපහු රිටර්න් ටු හෝම් ෆීචර් එක හරහා ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරොත් මේ ඩ්‍රෝන් එක අපි විනාඩි 25 30ක් අතර ප්‍රමාණයක් ෆ්ලයින් ටයිම් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේදී අපිට යවන්න පුළුවන් දුර ගැන කතා කරොත්. කිලෝමීටර් 1.5ක් වගේ ගොඩක් දුර ෆ්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඇත්තටම මේ වගේ ප්‍රයිස් එකකට ගන්න පුළුවන් ගොඩක්ම හොඳ ඩ්‍රෝන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍ය ප්‍රයිස් එකට ගොඩක් හොඳ ඩ්‍රෝන් එකක් හෙව්වනම් මේ ඩ්‍රෝන් එක ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම ඩ්‍රෝන් එකක්. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයාලට බිවින් ස්ටෝර් එක හරහා මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ කතා කරන තුන්වෙනි ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ L900 Pro කියන ඩ්‍රෝන් එක. ඉතින් මේකත් අමුතුම විදිහේ ලුක් එකක් තියෙන සුපිරිම ඩ්‍රෝන් එකක්. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයාලට බිවින් ස්ටෝර් එකෙන් රුපියල් 24500කට ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන කතා කරොත් මේ ඩ්‍රෝන් එක අපිට GPS පහසුකම් බලා ගන්න පුළුවන් වෙන හින්දා මේ ඩ්‍රෝන් එක කොහේ ෆ්ලයි කරත් ආයේ රිටර්න් ටු හෝම් ෆීචර් එක හරහා අපේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට D cameras දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි අපිට හොඳ ෆොටෝස් සහ වීඩියෝස් කැප්චර් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මේකෙදි අපිට බ්‍රෂ්ලස් මෝටර්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් බ්‍රෂ්ලස් මෝටර් කියන්නේ හොඳ පවර්ෆුල් මෝටර්ස් නිසා මේ ඩ්‍රෝන් එක අපිට ස්මූත්ලි ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ අපිට කැමරා එක අපේ රිමෝට් කන්ට්‍රෝල් එක හරහා මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කර කර තියෙද්දි ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකෙත් අපිට ස්පීඩ් මොඩ් තුනක් බලා ගන්න පුළුවන්, හෙඩ්ලස් මොඩ් එක වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකෙත්. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරොත් අපිට මෙන්න මේ L900 Pro කියන ඩ්‍රෝන් එක කිලෝමීටර් 1.5ත් කිලෝමීටර් දෙකත් අතර ගොඩක් දුර ප්‍රමාණයක් මේක ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට අමතරව මේ ඩ්‍රෝන් එකේදී අපිට විනාඩි 25ක් වගේ ප්‍රමාණයක් මේකේ ෆ්ලයින් ටයිම් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ L900 Pro කියන ඩ්‍රෝන් එකේ මං unboxing and full review video එකක් මගේ channel එකේ දාලා තියෙනවා. ඉතින් මං ඒ ඩ්‍රෝන් එක බයි කරේ මෙන්න මේ බිවින් ස්ටෝර් LK එකෙන්. ඉතින් ඔයාට මේ දකුණු අත පැත්තේ උඩ තියෙන කාඩ් එකේ ගිහිල්ලා අන්න ඒ වීඩියෝ එක බලලා හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එක මොන වගේද කියලා. ඉතින් මේ ඩ්‍රෝන් එක මෙන්න මේ වගේ බජට් ප්‍රයිස් එකට ගන්න පුළුවන් හොඳම GPS drone එක කියලා කියන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා සාමාන්‍යයෙන් හොඳ ඩ්‍රෝන් එකක් හෙව්ව කෙනෙක්ට ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන් සුපිරිම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ L900 Pro කියන ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයාට බජට් ප්‍රයිස් එකට බිවින් ස්ටෝර් එකෙන් මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ කතා කරන්න යන හතරවෙනි ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ Mini B6 කියන ඩ්‍රෝන් එක. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෝන් අපිට S6 mini drone කියලාත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එක අපිට දැක්ක ගමන් මේකේ ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ DJI drone එකක් වගේම. ඉතින් DJI drone එකට ගොඩක්ම සමාන ලුක් එකක් තමයි අපිට මේ ඩ්‍රෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයාලට බිවින් ස්ටෝර් එකෙන් රුපියල් 28999කට මිලදී ගන්න පුළුවන් වෙනවා. මේ ඩ්‍රෝන් එකෙත් අපිට GPS බලා ගන්න පුළුවන් වෙන නිසා ගොඩක් ස්ටේබල් ෆ්ලයි කරන්න පුළුවන් වගේම මේ ඩ්‍රෝන් එක කොහේ ෆ්ලයි කරත් ආපහු අපේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේකේ බ්‍රෂ්ලස් මෝටර්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ සෙන්සර්ස් වර්ග කිහිපයක්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් 4K HD dual cameras අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කැමරා එකෙන් අපිට සාමාන්‍යයෙන් ගොඩක් හොඳ ෆොටෝස් සහ වීඩියෝස් කැප්චර් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරොත් මේකෙත් අපිට කලින් ඩ්‍රෝන්ස් වගේම හෙඩ්ලස් මොඩ් එක, one key take off, one key land වගේ දේවල් වගේම මේ ඩ්‍රෝන් එකේ අපිට ස්පීඩ් මොඩ්ස් වගේම තවත් ෆීචර්ස් ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකත් අපිට කිලෝමීටර් 1.5ත් කිලෝමීටර් දෙකක් වගේ ගොඩක් දුර ප්‍රමාණයක් ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේ මේ ඩ්‍රෝන් එකේ ෆ්ලයින් ටයිම් එක ගැන කතා කරොත් අපිට විනාඩි 30ක් වගේ ලොකු ෆ්ලයින් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම බජට් ප්‍රයිස් එකට ගන්න පුළුවන් සුපිරිම ඩ්‍රෝන් එකක් විදිහට මෙන්න මේ Mini B6 කියන ඩ්‍රෝන් එක ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයාලට බිවින් ස්ටෝර් LK එකෙන් ගොඩක්ම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ කතා කරන අන්තිම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ SD109 Max 2 කියන ඩ්‍රෝන් එක. ඉතින් අද කතා කරපු ඩ්‍රෝන්ස් අතරින් හොඳම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ SD109 Max 2 කියන ඩ්‍රෝන් එක. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් එක බිවින් ස්ටෝර් LK එක හරහා රුපියල් 48999කට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ තියෙන මේන්ම ෆීචර් එක තමයි මේ ඩ්‍රෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 4K video සහ ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන් සුපිරි ක්වොලිටි එකක් තියෙන හොඳ කැමරා එකක්. ඉතින් මේ කැමරා එකත් එක්ක මේ ඩ්‍රෝන් එක අපිට 3 axis gimbal එකක් බලා ගන්න පුළුවන් හින්දා මේකේ රෙකෝඩ් කරන වීඩියෝස් හොඳ ස්ටේබල් එකක් යටතේ ගොඩක් හොඳ මට්ටමේ ක්වොලිටි එකකින් අපිට රෙකෝඩ් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෝන් එකේදී අපිට ඔප්ටිකල් එවිඩන්ස් සෙන්සර් එක බලා ගන්න පුළුවන් 360. ඒ කියන්නේ මේ ඩ්‍රෝන් එක වටේටම අපිට සෙන්සර් එක බලා ගන්න පුළුවන් හින්දා මේ ඩ්‍රෝන් එක අපිට කොහේ ෆ්ලයි කරත් කිසිම මේ ඩ්‍රෝන් එක ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ෆ්ලයි කරන්න පුළුවන්. මේ සෙන්සර් එක හරහා වටේ තියෙන බාධක ඩිටෙක්ට් කරගෙන අන්න ඒ බාධක වල වැදෙන්නේ නැතුව මේ ඩ්‍රෝන් එක අපිට ෆ්ලයි කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෝන් එකෙත් අපිට GPS available හින්දා මේ ඩ්‍රෝන් එක අපිට කොහේ ෆ්ලයි කරත් ආයේ රිටර්න් ටු හෝම් ෆීචර් එක හරහා අපේ ළඟටම ආපහු ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ GPS තියෙන නිසා මේකේ බැටරි එක ලෝ වුණත් නැත්නම් සිග්නල් ලොස්ට් වුණත් ආපහු අපේ ළඟටම එනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේදීත් අපිට කලින් ඩ්‍රෝන්ස් වගේ බ්‍රෂ්ලස් මෝටර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ බ්‍රෂ්ලස් මෝටර්ස් නිසා GPS තියෙන නිසා මේ ඩ්‍රෝන් එක. ගොඩක් හොඳ ස්ටේබල් වගේම මේ ඩ්‍රෝන් එක අපිට ගොඩක් ස්මූත්ලි ෆ්ලයි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ඔයාලා රිමෝට් කන්ට්‍රෝල් එක දාගෙන නැති මේ රිමෝට් කන්ට්‍රෝල් එක ගත්තත් DJI drone වල තියෙන රිමෝට් කන්ට්‍රෝල් එකට සමාන රිමෝට් කන්ට්‍රෝල් එක තමයි මේ ඩ්‍රෝන් එකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මේ ඩ්‍රෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරොත් මේකේදී අපිට රිටර්න් ටු හෝම් ෆීචර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් අපිට ස්පීඩ් මෝඩ් තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම හෙඩ්ලස් මෝඩ් එක වගේ තවත් ෆීචර්ස් ගණනාවක්ම මේ ඩ්‍රෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක කිලෝමීටර් 4ක් වගේ ලොං ඩිස්ටන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ ඩ්‍රෝන් එක කිලෝමීටර් 4ක් වගේ ගොඩක් දුරට ෆ්ලයි කරන්න පුළුවන්. ඒ වගේම මේ ඩ්‍රෝන් එක අපිට උඩ්පරිම යන්න පුළුවන්. උස ගැන කතා කරොත් මීටර් 250ක් වගේ ගොඩක් උඩට මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක DJI drone එකකින් ගන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් අනිවාර්යෙන්. මොකද ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ ෆ්ලයින් ටයිම් එක ගැන කතා කරත් අපිට මේ ඩ්‍රෝන් එකේ විනාඩි 30ක් වගේ ලොකු ෆ්ලයින් ටයිම් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අපිට මේ ඩ්‍රෝන් එක ගොඩක් අහසේ තියාගෙන ඉන්න පුළුවන්. ඒ ගොඩක් වෙලා අපිට ෆ්ලයි කරගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන SG109 Max 2 කියන ඩ්‍රෝන් එක හරහා කැප්චර් කරපු වීඩියෝ ෆුටේජ් එක. ඉතින් ඔයාලට දැන් අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකේ කැමරා එක කොච්චර ක්වොලිටිද කියලා. ඉතින් ඇත්තටම ලෝ බජට් ඩ්‍රෝන් අතරින් අපිට බලා ගන්න පුළුවන් වෙන හොඳම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ SG109 Max 2 කියන ඩ්‍රෝන් එක. ඉතින් ඔයාගේ ප්‍රොෆෙෂනල් වැඩවලට නැත්තම් හොඳ වීඩියෝ රෙකෝඩ් කරන්න වගේ ඔයා හොඳ කැමරාවක් තියෙන ඩ්‍රෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම ඩ්‍රෝන් එක තමයි මෙන්න මේ SG109 Max 2 කියන ඩ්‍රෝන් එක. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට මේ ඩ්‍රෝන් එකත් බිවින් ස්ටෝර් එකේ කරා ගොඩක්ම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් අද කතා කරපු මෙන්න මේ ඩ්‍රෝන්ස් පහෙම පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙන දේවල් ගැන කතා කරොත් මුලින්ම අපිට ඩ්‍රෝන් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ රිමෝට් කන්ට්‍රෝල් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඩ්‍රෝන් එකට එන බැටරි එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේ ඩ්‍රෝන් එකට එන යූසර් මැනුවල් සහ පේපර් වර්ක්ස් ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ චාර්ජින් කේබල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ එක්ස්ට්‍රා ප්‍රොපෙලර්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි පොඩි දේවල් කිහිපයක්ම මේ පැකේජ් එක අපිට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනාවේ මේ වෙනකොට ලංකාවේදී ගොඩක්ම අඩු මුදලකට ගන්න පුළුවන් වෙන සුපිරිම ඩ්‍රෝන්ස් පහක් ගැන රිවිව් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා ඩ්‍රෝන් එකක් ගන්න ආසාවෙන් හිටපු හරි අනිවාර්යයෙන්ම ඔයා ඩ්‍රෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට ඩ්‍රෝන් එකක් ගන්න රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම ප්ලේස් එක තමයි බිවින් ස්ටෝර් එක කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා ඩ්‍රෝන් එකක් ගන්නවා නම් බිවින් ස්ටෝර් එකෙන් බයි කරන්න. මොකද අපිට හොඳ කස්ටමර් සපෝට් එකක් යටතේ ඔයා ලංකාවේ කොහේ හිටියත් දවස් දෙකක් ඇතුළත ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් මෙයාලගේ WhatsApp group එකට join වෙලා හිටියොත් ලේසියෙන්ම අලුතෙන් එන ඩ්‍රෝන් වගේම අලුත්ම ඩ්‍රෝන් ඔෆර්ස් ගැනත් දැනගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් කියන්න යන්නේ මෙච්චර වෙලා ගොඩක් දෙනෙක් බලන් හිටපු දේ. ඉතින් ඔන්න දැන් කියන්න යන්නේ ගිව් අවේ එක මොකද්ද සහ ඔයා ගිව් අවේ එකට පාටිසිපේට් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ ගිව් අවේ එකෙන් කරන්නේ එක විනර් කෙනෙක්ව තෝරලා අන්න ඒ විනර්ට ඩයලොග් 159 ඩේටා පැකේජ් එකක් දාලා දෙනවා. ඉතින් ඒක තමයි මේ ගිව් අවේ එකෙන් දෙන ගිෆ්ට් එක. ඉතින් ඔයා මේ ගිව් අවේ එකේදී ඔයාට කරන්න තියෙන පොඩි ස්ටෙප්ස් තුනක්. ඉතින් පළවෙනි ස්ටෙප් එක තමයි ඔයාට කරන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති එක්කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා තියෙන්න ඕනේ. ඉතින් දෙවෙනි ස්ටෙප් එක විදිහට කරන්න තියෙන්නේ මෙන්න මේ පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකට ගිහින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. හරි, ඉතින් තුන්වෙනි ස්ටෙප් එක විදිහට කරන්න තියෙන්නේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා අන්න ඒ කමෙන්ට් එකට වැඩිම ලයික්ස් ගන්න. ඉතින් මේ ලයික් ගන්න වැඩේදී ඔයාට පුළුවන් ඔයාගේ තියෙන තවත් Gmail පාවිච්චි කරන්න, නැත්නම් ඔයාට පුළුවන් මේ යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරලා මේ යාළුවන්ට ඔයාගේ කමෙන්ට් එකට ලයික් දාන්න කියන්න. අන්න ඒ විදිහට ලයික් වැඩිපුරම ගන්න ඒ කෙනා විනර් විදිහට තෝරලා අන්න එයාට ඩයලොග් 159 ඩේටා පැකේජ් එක මම දාලා දෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අමතක නොකර ඔයා කමෙන්ට් එක දාද්දි ඔයාගේ ෆෝන් නම්බර් එකක් දාලා තියෙන්න අමතක කරන්න එපා. නැත්නම් ඔයාට ගිව් අවේ එක වින් කරොත් ඔයාට ඩේටා පැකේජ් එක ලබා ගන්න බැරි වෙනවා. ඒක නිසා අමතක නොකර ඔයාගේ නම්බර් එකක් දාගෙනම යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ ගිව් අවේ එක දවස් 7ක් තියෙනවා. ඉතින් මේ දවස් 7 ඇතුළත වැඩිපුරම ලයික් ගන්න කමෙන්ට් එක මං විනර් විදිහට තෝරනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි කියලා හිතුණා වීඩියෝ එක ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නෙවෙයි නම් වීඩියෝස් බලන අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ අදහස් පහළ කමෙන්ට් එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. එහෙනම් තවත් මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. එතකන් හැමෝටම සුබම සුබ දවසක්. Go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the.